ඩොක්ටර්. ආ ඉඳගන්න. ඔව් කියන්න. මට අද උදේ ඉඳලා කිසි වැඩක් කරගන්න බෑ ඩොක්ටර්. අඩුම අත උස්ස ගන්නවත් බෑ ඩොක්ටර්. මොන වගේ වැඩ? කිසිම වැඩක් කරගන්න බෑ ඩොක්ටර්. අඩුම තරමේ අද උදේ ඉඳලා වයිෆ් කිව්වා රෙදි ටික වැලට දාගන්න කියලා. ඒකවත් කරගන්න බෑ ඩොක්ටර්. ඔව් very bad, very bad. ඔයා මෙහෙට එන්නකෝ බං. දැන් අත උස්සන්න බං. දෙපැත්තට. පුළුවන් ඩොක්ටර්. පේමන්ට් එක කරලා එන්න. හරි, thank you doctor. හරි. ඩොක්ටර්. Yes. ආ වාඩි වෙන්න. ඔව් කියන්න. මගේ එක ඇහැක් බොඳ වෙලා ඩොක්ටර්. දැන් මට ගොඩක් දවස් ඉඳන් හරියට පේන්නේ නෑ. මං ගොඩක් හොස්පිටල්ස් වලට ගියා. ගොඩක් ඩොක්ටර්ස්ලා බැලුවා. එක එක්කත් හරි වුණේ නෑ. ඊයේ ගොඩක් කට්ටිය කිව්වා ඔයා ගාවට ගියොත් වන් ෂොට් හොඳ වෙනවා කියලා. ඒක ඔයා ගාවට ආවේ ඩොක්ටර්. ඔව්. Proud of you, Kama Kumar. Nurse. Ah, thank you. Doctor මට දැන් මාර හොඳට පේනවා ඩොක්ටර්. කීයද ඩොක්ටර්? නර්ස්. එයා පින්නේ කීයද? 80යි. 800යි. ආ මං ඉස්සරහින් ගෙවන්නම් doctor. Thank you so much. හරි ගියා. මේ ඩොක්ටර්. ඩොක්ටර් මේක හැමතිස්සෙම දාගෙන ඉන්න ඕනද ඩොක්ටර්? ආ නෑ. නෑමට පෙර ගලවන්න නෑමට පසු දාගන්න. ඔක පෙනෙන්න දෙන්න එපා. ආ හරි හරි ඩොක්ටර්.